හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf channel එකට. ඉතින් මම ඔයාලට ගෙන ආවා Celebe කියන app එකේ වීඩියෝ එකක් ඔයාලට එකෙන් earn කරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් ගෙනවා. මෙන්න මේ post එකේ තියෙන වීඩියෝ එක ඔයාලා channel එකේ බලන්න. ඒක ඇති මේක වැඩ කරන විදිය මම ඔයාලට කියලා දුන්නා. එතකොට මේකේ withdraw කරන වීඩියෝ එක තමයි මේ තියෙන. withdraw කරන්නේ කොහොමද කියන වීඩියෝ එක. ඉතින් මේ වෙද්දි ඔයාලට මේ app එක ඔයාලගේ account එකේ coin point 50000ක් වගේ එකතු වෙලා ඇති. මොකද අඩුම withdraw එකක් ගන්න නම් මේකේ 50000ක් එකතු කරගන්න වෙනවා. එතකොට මම මෙන්න මේකේ withdraw කරන විදිය මෙන්න මේ විදියට post එකකුත් දැම්ම අපේ channel එකේ නම් සහ WhatsApp group එකේ. ඒ වගේම ඔයාලට අපේ channel එකේ community post එකක් විදියටත් දැම්ම මම ඒක පෙන්නන්නම් ඔයාලට. ඉතින් මෙන්න මේ විදියට අපේ channel එකට ආවට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන community post කියලා අන්න ඒක click කරගන්න ඕලා. ඒකට ආවට පස්සේ මෙන්න මෙතන මම දාලා තියෙනවා මේකේ withdraw කරන හැටි. ඉතින් මම මේකේ කියලා දිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ account එක එකෙන් withdraw කරගන්න විදියක් නැහැ. මොකද මගේ invitation code එකේ error එකක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් ගොඩක් අයට දැන් තියෙනවා මේකේ. එතකොට ඒක නිසා මේ withdraw කරගන්න විදියක් නැහැ. මොකද මෙයාලගේ දැන් fanC wallet එකක් තියෙනවා. ඒ wallet එකෙත් amount එක පෙන්වන්නේ නැති කේස් එකක් error එකක් මට තියෙනවා. ඒක නිසා තමයි withdraw කරගන්න විදියක් නැත්තේ. එතකොට මම ඔයාලට මෙන්න මේ විදියට වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් මේක මේ මගේ channel එකේ වීඩියෝ එකක් නන් නෙමේ. කොහොමත් ලංකාවේ කෙනෙක්ගේ වීඩියෝ එකක්. ඉතින් කොහොම වුණත් ඔයාලට මොකක් වුණත් මගේ channel එකේ වීඩියෝ එකක් නොවුණත් ඔයාලට වෙන කරන්න ඕන දේ මේකේ තියෙනවා. ඉතින් මේ wow money tv කියන channel එක ඉතින් ඒකත් ඔයාලට බලන්න පුළුවන්. ඒක බලලා අනිවාර්යෙන් කරගන්න. මෙයාත් මේ දාලා තියෙනවා $244ක 224ක ප්‍රමාණයක් මේකෙන් withdraw කරගෙන තියෙනවා. ඉතින් ඒ කියන්නේ 80 දැන්ට නම් 85000ක් වගේ වෙනවා value එක. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ wallet එක ඔයාලා ලබා ගන්න ඕන. එතකොට මේ app එකේ ඔයාලගේ point 50000ක් තියෙන්න ඕන අඩුම. ඊට වැඩියෙන් තියෙනවා නම් හොඳයි. ඉතින් අඩුම 50000ක් තියෙනවා නම් ඔයාලට මේකේ swap කරගෙන withdraw කරගන්න පුළුවන්. ඒ වගේම මේක withdraw කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ exchange එකට. මේ MEX කියන මෙන්න මේ exchange එකට. ඒකේ ඔයාලා YouTube එක search කරලා බලන්න කොහොමද account එකක් හදාගන්නේ කියලා. මම පුළුවන් වුණොත් link එක register වෙන්න ඕන link එක මම මේකේ දාන්නම් ඔයාලට. එහෙම නැත්නම් ඔයාලට YouTube එකේ search කරලා බලන්න පුළුවන්. හරි. එතකොට මේක වැඩ කරන්න නම් මෙන්න මේ wallet එක ලබා ගන්න ඕන. හැබැයි මේ wallet එක අපේ ලංකාවට support නැහැ. APK එකකුත් තියෙනවා මේක. හැබැයි ඒක ඔයාලට යොදා ගන්නවට වඩා ඔයාලට VPN එකක් use කරලා මෙන්න මේ VPN එක use කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ wallet එක මේ Play Store එකෙන්ම download කරගන්න. හරි. ඔයාලා මේ විදිහට මේ Play Store එකට ආවිල්ලා මෙතන මෙහෙම fanC wallet කියලා search කරාම මේකේ ඔයාලට fanC wallet කියන එක බලාගන්න හොයාගන්න බැරි වෙයි ගොඩක් වෙලාවට. මොකද දැන් මේ app එක launch උනේ මේ ළඟදී බෙරේද තමයි launch උනේ. එතකොට ඒක නිසා මේකේ තාම search වෙන්නේ නැහැ. උඩට search වෙලා උඩට එන්නේ නැහැ. එතකොට ඒකත් ගන්න හැටි මම ඔයාලට කියන්නම්. එතකොට මෙන්න මේක තමයි ගන්න ඕන wallet එක. මේකෙන් තමයි ඔයාලගේ account එක මේකට connect කරගෙන ඊට පස්සේ මේ wallet එකෙන් තමයි swap කරගන්න තියෙන්නේ. swap කරලා මේ fanC කියන token එකට swap කරගන්න පුළුවන්. එහෙම කරගෙන මේකෙන් ඔයාලගේ ඔයාලා හදනවනේ දැන් MEX exchange එකේ account එක මේ අර app එක අරගෙන මම අර කිව්වේ ඒකට තමයි මේ fanC token ටික coin ටික දා ගන්න ඕන. එතකොට ඊට පස්සේ පුළුවන් ඔයාලට ඒ exchange එකෙන් ඔයාලට USDT වලට එහෙම නැත්නම් ඔයාලා ඕන කරන coin එකකට මේ trade එකක් දාලා මාරු කරගන්න. fanC token ටික USDT කරගන්න පුළුවන්. හරි. එතකොට දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මෙතන රතු පාටින් වැටලා තියෙනවා ඔයාලා download install කරන්න යද්දී ඔයාලගේ country එකට අපේ country එකට මේකට support නැහැ කියලා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මම අර community post එකේ දාලා තියෙන වීඩියෝ එක බලන්න. ඔයාලා මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහට community post එකේ වීඩියෝ එක මෙතන click කරලා ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන
ලින්ක් එක තියෙනවා. නැත්නම් මෙතන උඩ ක්ලික් කරලා ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මේ වීඩියෝ එකේ සම්පූර්ණ විස්තරය තියෙනවා මේක කරගන්නේ කොහොමද කියලා. එතකොට අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. මට පුළුවන් වුණා නම් මම ඔයාලට වීඩියෝ එකක් ගේනවා. මොකද මගේ account එක මේ account එකේ error එකක් තියෙනවා. ඒක නිසා තමයි මම මේ වෙන කෙනෙක්ගේ channel එකකින් මේ ලංකාවේ කෙනෙක් කරලා තියෙන්නේ. එතකොට එයාගේ channel එකේ වීඩියෝ එක ඔයාලට recommend කරනවා මම ඔයාලට ඒක බලලා ඒක හරියට කරගන්න කියලා. ඊට පස්සේ ඔයාලට මේකේ withdraw කරන්න නම් ඔයාලට පොඩි gas fee එකක් යනවා මේකේ withdraw කරනකොට. එතකොට ඔයාලා සාමාන්‍ය ඔයාලගේ ඇත්තේ Binance වගේ exchange එකක් wallet එකක්නේ. wallet එකක් කියලා හිතන්නකෝ. එතකොට Binance වගේ account එකක් නේ ඇත්තේ ඔයාලා use කරන්නේ සාමාන්‍යයෙන්. එතකොට Binance එකෙන් ඔයාලා මේකට දාගත්තොත් Ethereum ඒ කියන්නේ ETH ඔයාලාගේ account එකෙන් ලොකු gas fee එකක් යන්න පුළුවන්. sorry මේ withdraw fee එකක් යන්න පුළුවන් Binance එකෙන් දාගද්දි. එතකොට මම මේකට විසඳුමක් ඔයාලට දෙන්නම්. ඔයාලා මේ විදිහට අපේ channel එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට පල්ලෙහාට යන වීඩියෝ වල එතකොට මම මේක කරලා තියෙනවා FTX account එක හදාගන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ එක. හරිද? ඉතින් FTX account එකෙන් ඔයාලට එච්චර ලොකු fee එකක් යන්නේ නැතුව withdraw කරගන්න පුළුවන් fee එකක් යන්නෙම නැති තරම් ඔයාලට. ඉතින් ඒක නිසා මේක හදලා ඔයාලා ඒකෙන් withdraw කරගන්න. ඒකට USDT දාලා ඒකෙන් Ethereum buy කරලා මේ විදිහට හරි ඒක කරගන්න. මම ඔයාලට ඒකේ app එකක් පෙන්නන්නම්. මේ තියෙන FTX app එක. ඉතින් මේකෙන් withdraw කරද්දී එච්චර ලොකු fee එකක් යන්නේ පොඩි free එකක් Ethereum වගේ withdraw කරද්දී. එතකොට සමහර විට මේ යන්නෙම නැති වෙයි ඔයාලට fee එකක්. ඔයාලා Binance use කරනවට වඩා මෙන්න මේක use කරන එක ගොඩක් වාසි වෙයි ඔයාලට Ethereum අරකට දාගන්න ඕන නිසා. ඉතින් මම ඔයාලට මේකේ මගේ wallet එකත් පෙන්නන්නම්. මේ ඔයාලා බොරුවක් කියලා හිතනවත් දන්නේ නැහනේ. ඉතින් ඒක නිසා ඉතින් ඔයාලගේ wallet එක මේ විදිහට කනෙක්ට් කරගත්තාම ඔයාලා මෙන්න මෙතන ඔයාලගේ balance එක පෙන්නයි. දැන් මගේ balance එක 0 පෙන්නන. ඒක තමයි මම කිව්වේ මේකේ error එකක් තියෙනවා මගේ account එකට කියලා. එතකොට මෙන්න මේකෙන් තමයි මෙතෙන්ට ඇවිල්ලා ඔයාලා swap කරගන්න තියෙන්නේ. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා එතකොට ඔයාලට මෙන්න මේ wallet එක අරගෙන ඒ විදිහට තමයි කරගන්න තියෙන්නේ. ඉතින් දන්න යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා මේ වීඩියෝ එක සහ අර වීඩියෝ එකත් යාළුවන්ට share කරන්න. එතකොට ඔයාලා මෙන්න මෙතනට තමයි මේ wallet එකට තමයි Ethereum ටික දාගන්න ඕන. මොකද මේ fanCoin එක අර ඔයාලගේ exchange එකට max exchange එකට withdraw කරද්දී පොඩි withdraw fee එකක් යනවා. මොකද මේ fanCoin එක තියෙන්නේ මේ Ethereum network එකේ නිසා මෙන්න මේකෙන් පොඩි fee එකක් යනවා. ඒච ලොකු fee එකක් නෙමෙයි. ඩොලර් අඩුම වැඩිම වුණොත් 5ක් විතර යයි ඩොලර්. අඩුම 1ක් 5ක් වගේ අතර මේක යයි මේ fee එක. ඉතින් ඔයාලට ඒක කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මේක වීඩියෝ දෙකකින් ඔයාලට ගෙනාවා. මෙන්න මේ වීඩියෝ දෙක තමයි ඔයාලට ගෙනාවා මේ app එක ගැන. ඉතින් ඔයාලා ළඟ දැනට ඇති coin 50000ක් හෝ ඊට වැඩියෙන් ඇති. ඒක නිසා මේ වීඩියෝ එක බලලා මම අර දාපු community post එකේ වීඩියෝ එකත් බලලා ඔයාලා මේක කරගන්න කියලා මතක් කරනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන. හැමෝම වගේ මෙන්න මේ වීඩියෝ වලට මේ දාලා තියෙන මම මේ app එක ගැන හඳුන්වා දෙද්දී දාලා තියෙන වීඩියෝ දෙකට ගොඩක් අය බැනලා තිබ්බා. ඉතින් ඔයාලට withdraw proof එකක් එක්කම අර වීඩියෝ එකේ මෙන්න මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඔයාලගේ තියෙන balance එක withdraw කරලා USDT වලට exchange කරගන්න. එතකොට USDT ඔයාලට Binance එකට දාගෙන ඔයාලගේ bank එකටම ලබා ගන්න පුළුවන්. හරි එහෙනම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න share කරන්න. අනිවාර්යෙන් යාළුවන්ට share කරන්න. මොකද ගොඩක් අය මේක ගැන දන්නේ නැහැ. තාම exchange කරන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. ඒක නිසා වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.